ඕගොල්ලන්ට ඕනෑම වෙලා කියලා හම්බෙන්න පුළුවන් මිනිහෙකුට කතරේ ගැව්වට කමක් නෑ. එහෙම කතරේ ගැව්වට ඕගොල්ලන්ට පාඩුවක් වෙන්නේ නැහැ. ඒක නිසා මම විශ්වාස කරනවා මෙහෙම කතරේ ගහනවා නම් පළමුවෙන්ම කතරේ ගහන්න ඕන එක පුජ්‍යලයා මේරත් දුමිස්සිකේ මම දැක්ක ප්‍රේමලා ජයසේකර කියන එක. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක හිටපු නියෝජ්‍ය අමාත්‍ය ප්‍රේමලාල් ජයසේකර නොහොත් චොකාමල්ලි ඇතුළු තිදෙනෙකුට රත්නපුර මහාධිකරණය විසින් මරණදඬුවම නියම කර තිබෙනවා. 2015 ජනාධිපතිවරණ අතරතුර කහවත්ත ප්‍රදේශයේදී පුද්ගලයෙකු වෙඩි තබා ඝාතනය කිරීම සම්බන්ධයෙන් ප්‍රේමලාල් ජයසේකර ඇතුළු විත්තිකරුවන්ට එරෙහිව නඩු පවරා තිබුණා. මරණදඬුවම නියම වූ සෙසු විත්තිකරුවන් වන්නේ සබරගමු පළාත් සභාවේ හිටපු මන්ත්‍රීවරයෙකු වන නිලන්ත ජයකොඩි සහ කහවත්ත ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපතිවරයායි. ඒක නිසා මම කරන අවසාන දේපාදයක් මේක. ඒක නිසා මම කියන්නේ හොඳ පිළිගැනීම ඔයගොල්ලෝ එවත් ගමන වැඩ කරන් මෙතුමා පත්තලා ආවොත් මෙතුමාට අනිවාර්යෙන් යමතිකමක් අරගෙන දෙන්න මම සටන් කරනවා අනිවාර්යෙන්. ඕගොල්ලන්ට ඕනෑම වෙලා කියලා හම්බෙන්න පුළුවන් මිනිහෙකුට කතරේ ගැව්වට කමක් නෑ. එහෙම කතරේ ගැව්වට ඕගොල්ලන්ට පාඩුවක් වෙන්නේ නැහැ. ඒක නිසා මම විශ්වාස කරනවා මෙහෙම කතරේ ගහනවා නම් පළමුවෙන්ම කතරේ ගහන්න ඕන එක පුජ්‍යලයා මේරත් දුමිස්සිකේ මම දැක්ක ප්‍රේමලා ජයසේකර කියන එක. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක හිටපු නියෝජ්‍ය අමාත්‍ය ප්‍රේමලාල් ජයසේකර නොහොත් චොකාමල්ලි ඇතුළු තිදෙනෙකුට රත්නපුර මහාධිකරණය විසින් මරණදඬුවම නියම කර තිබෙනවා. 2015 ජනාධිපතිවරණ අතරතුර කහවත්ත ප්‍රදේශයේදී පුද්ගලයෙකු වෙඩි තබා ඝාතනය කිරීම සම්බන්ධයෙන් ප්‍රේමලාල් ජයසේකර ඇතුළු විත්තිකරුවන්ට එරෙහිව නඩු පවරා තිබුණා. මරණදඬුවම නියම වූ සෙසු විත්තිකරුවන් වන්නේ සබරගමු පළාත් සභාවේ හිටපු මන්ත්‍රීවරයෙකු වන නිලන්ත ජයකොඩි සහ කහවත්ත ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපතිවරයායි. ඒක නිසා මම කරන අවසාන දේපාදයක් මේක. ඒක නිසා මම කියන්නේ හොඳ පිළිගැනීම ඔයගොල්ලෝ එවත් ගමන වැඩ කරන් මෙතුමා පත්තලා ආවොත් මෙතුමාට අනිවාර්යෙන් යමතිකමක් අරගෙන දෙන්න මම සටන් කරනවා අනිවාර්යෙන්.